සාරිපුත්ත මහරහතන් වහන්සේගෙන් එක්තරා බ්‍රාහ්මණයෙක් ඇවිල්ලා අහනවා, ස්වාමීනි දුක කියන්නේ මොකද්ද? සැප කියලා කියන්නේ මොකද්ද කියලා මට තේරුම් කරලා දෙන්න. බ්‍රාහ්මණය, ඉපදීම දුකක්, ඉපදෙන්නේ නැති එක සැපක්. බ්‍රාහ්මණය, උපන් කෙනාට තමයි සීතල කියන එක දැනෙන්නේ, උණුසුම කියන එක දැනෙන්නේ, බඩගින්න දැනෙනවා, පිපාසය දැනෙනවා. ඊළඟට මල මුත්‍රා කිරීමේ දුක තියෙනවා. ඉපදුන කෙනාට තමයි මැසි මදුරුවෝ කන්නේ. ඉපදුන නිසා තමයි වටේ පිටේ ඉන්න ඥාතීන් ඇවිල්ලා විටින් විට ඔළුව අවුල් කරන්නේ. ඥාතීන් තමාව කුපිත කරවන්නේ උපන් නිසා. ඔයාලා යසට සැනසිල්ලේ ඉන්න වෙලාවක් බලන්න, කවුරු හරි ඇවිල්ලා ඔළුව අවුල් කරනවා. අපිට හිතුන්නේ නෑ උපන් නිසා කියලා. මැසි මදුරුවෝ කන්නේ පවා මේ වැස්සට තෙමිලා අවුවට කර වෙලා දුකක් එනවා නම් ඒ ඔක්කොම ඉපදුන නිසා. ගෙයක් නැති ප්‍රශ්න, හරිහමන් ඥාතියෙක් නැති ප්‍රශ්න, හරිහමන් රස්සාවක් නැති ප්‍රශ්න, මේ ඔක්කොම ඉපදුන නිසා. ඉපදීම දුකක්. ජාතිපි දුක්ඛා, ජරාපි දුක්ඛා, වයසට යෑම දුකක්. ඒ දුකත් එක්ක තමයි අපි සටන් කරන්නේ. කොණ්ඩේ පාට කර කර, හම පාට කර කර, බෙහෙත් වර්ග ගන්න ගමන්, ව්‍යායාම කර කර ජරාවට යන එක වළක්වා ගන්න තමයි අපි සටන් කරන්නේ. වයසට යෑම දුකක්. වයසට ගිහිල්ලා කකුල පණ නැතුව යනවා. තියෙන තැන නෙවෙයි අඩිය තියන්නේ. කොණ්ඩේ වැහිලා යනවා, ඇඟපත වෙවුලනවා. තමන්ගේ බත්පතෙන් තමන්ට බත් ටික කන්න බැරුව යන දවසක් එනවා. මේ දත් වල්ල ගැලවෙන දවසක් එනවා. කොන්ද කුදු වෙලා යන දවසක් එනවා. වයසට යෑම දුකක්. තමන්ගේ මල මුත්‍රා තමන්ට හෝදක් ගන්නට පිරිසුදු කරගන්න බැරුව යන දවසක් එනවා. තමන්ගේ නිරුවත ලෝකෙට පෙන්වන්න එන දවසක් එනවා. වයසට ගිහිල්ලා කියන දේ ඇහෙන්නේ නෑ, ඇහෙන දේ පේන්නේ නෑ. තොලපොට හොල්ලනවා, හොල්ලන දේ කියන්නේ මොකද්ද කියලා තේරෙන්නේ නෑ. වයසට ගිහිල්ලා වයසට යෑම දුකක්. ජාතිපි දුක්ඛා, ජරාපි දුක්ඛා, ව්‍යාධිපි දුක්ඛෝ. ලෙඩවීම කියන එක දුක.